එහෙමනම් සාදාන හොඳින් අහන්න. මේ මෑණියන් විමසු පරිදි බුදුගුණ ගැන අද තරමක සරල දේශනාවක් ඉදිරිපත් කිරීමට බලාපොරොත්තු වෙන්නේ. මේ දේශනාවට අනුව බුදුගුණ භාවනාව කරන්නට උත්සාහ දක්වපු වෙනවා. බුදුචානන් වහන්සේ කෙරෙහි ධර්මයේ කෙරෙහි සංඝ රත්නයේ කෙරෙහි පවත්නා වූ ශ්‍රද්ධාව නිවන් ලැබීමට සිදුවිය යුතු බීජය. ශ්‍රද්ධා බීජං තපෝ උක්තියාදී වශයෙන් දක්වලා තිබෙනවා. ශ්‍රද්ධාව තමයි බීජය. දසක් ගැනීමට බීජයක් අවශ්‍ය වෙන්නේ. නිර්වාණය අවබෝධ කර ගැනීමට ශ්‍රද්ධාව අවශ්‍යයි. ශ්‍රද්ධාව නැත්නම් අත් වශයෙන්ම ඒ නිමන් යාමට අවශ්‍ය ගුණධර්ම කෙනෙක් දිනු කරගන්න නැහැ. ශ්‍රද්ධාවය තරති යෝගන් ආදී වශයෙන් බුදුරජාණන් වහන්සේ දැක්වූ තැන් කතං සුතරති යෝගං කෙසේනම් යෝගයන් තරණය කළ යුතුද කියන ප්‍රශ්නයට පිළිතුරු වශයෙන් උන්වහන්සේ දැක්වේ ශ්‍රද්ධාය තරති යෝගං යෝගයන් තරණය කරන්නේ ශ්‍රද්ධාව මගින්. කාමෝග, භවෝග, දික්ඛයෝග, අවිජ්ජාෝග ආදී යෝග ධර්මයන්. ඕග කියන්නේ මහා ෂඩපහරස කියන වචනයක්. ඒ යෝග ධර්මයන් සම්පූර්ණයෙන්ම නිරුද්ධ කරන්නේ ශ්‍රද්ධාව තුළින්. මේ ශ්‍රද්ධාව කෙනෙකුගේ සිත තුළ අවිච්ඡප්පසාදේන සමන්නාගත තත්ත්වයට පත්වන්නේ යටත් පිළිසෙන් සෝවාන් වුණාට පසුයි. සෝවාන් කෙනෙකුගේ සිත තුළ බුද්ධේ අවිච්ඡප්පසාදේන සමන්නාගතෝ හෝති ධම්මේ අවිච්ඡප්පසාදේන සමන්නාගතෝ හෝති සංඝේ අවිච්ඡප්පසාදේන සමන්නාගතෝ හෝති කියලා කරුණු තුනක් තියෙනවා. ඒක අමතරව අධිකන්තේ සීලේ සමන්නාගතෝ හෝති. සෝවාන් වෙච්ච කෙනෙකුගේ සිත තුළ නම් ත්‍රිවිධ රත්නත්‍රයේ පවත්නා ශ්‍රද්ධාව නොසැලෙන ශ්‍රද්ධාව බවට පත් වෙනවා. අනිත් අයගේ ශ්‍රද්ධාව දැන් නොසැලෙන තත්ත්වයෙන් තෙනියන් පසුව මේ ජීවිතයේදී හෝ නැත්නම් අනිත් පෙර භවයකදී අනාගත භවයකදී නැත්තටම නැති යන්නටත් පුළුවන්. ඒක නිසා ශ්‍රද්ධාව අපගේ සිත තුළ දියුණු කරගත යුතුයි. ඒ ශ්‍රද්ධාව ඉන්ද්‍රිය ධර්මයක් වශයෙන් බුදුරජාණන් වහන්සේ දක්වනවා සද්දේන්ද්‍රිය කියලා. ශ්‍රද්ධාව බල ධර්මයක් වශයෙන් දක්වනවා ශ්‍රද්ධා බල කියලා. උන්වහන්සේ ඉන්ද්‍රිය සම්මුතියේ උත්තර රාශියක දක්වලා තිබෙනවා මෙන්න මෙහෙම අදහසක්. මේ ශ්‍රද්ධා, වීර්යය, සති, සමාධි, ප්‍රඥා කියන ඉන්ද්‍රිය ධර්ම පහ මහණෙනි යම් කෙනෙක් 100%ක්ම දිනු කරා නම් ඔහු රහත් භාවය ලැබුව කෙනෙක් වෙනවා. ඊට අඩුවෙන් දිනු කරපු කෙනෙක් වෙනවා නම් ඔහු අනාගාමී, ඊටත් අඩුවෙන් දිනු කළා නම් ඔහු සකදාගාමී, ඊටත් අඩුවෙන් දිනු කළා නම් එවැනි කෙනෙක් සෝවාන් වූ කෙනෙක්. ඊටත් අඩුවෙන් දිනු කර කෙනෙක් නම් ධම්මානුසාරී පුද්ගලයෙක් වෙනවා. ඒ කියන්නේ ප්‍රඥාව අධික ධම්මයේදීලා නිවන් මඟ ගමන් කරන කල්යාණ පුත්තජනෙක්. ඒ වගේ ඊටත් අඩු නම් ශ්‍රද්ධානුසාරී පුද්ගලයෙක් බවට පත් වෙනවා. ශ්‍රද්ධානුසාරී කියන්නේ ප්‍රඥාව විතරම නැති ශ්‍රද්ධාව පාදක කරගෙන නිවන් යාමට උත්සාහ කරන ගනු ලබන තැනැත්තෙක්. මේ ඉන්ද්‍රිය ධර්ම පහ ඒකත් වඩා අඩුව දිනු වෙලා තියෙනවා නම් එවැනි කෙනෙක් අන්ධ බහල පුත්තජන තත්ත්වයට පත් වෙනවා. ඒ කියන්නේ තාමත්ම අඩු ශ්‍රද්ධාව, වීර්ය, සති, සමාධි, ප්‍රඥා කියන ධර්මයන්ගෙන් යුතු පුද්ගලයා නිවන් යාමට අවශ්‍ය කටයුතු කරන්නේත් නැහැ. සංසාර විමුක්තිය ලබන්නට යන්නේත් නැහැ. ඔය සංසාරයේම ගමන් කරමින් ලෞකික දේවල් වලම නිමග්න වෙලා සිටිනවා. එවැනි අයට කියන්නේ අන්ධ බාල පුතුජන කියන වචන. අන්ධ වූ, බාල වූ, පුත්තජන භූමියේ සිටින අය කියන එකයි අදහස. ඒවා බුදුහාමුදුරන්ගේ වචන. ඒක නිසා මේ ශ්‍රද්ධාව තව තවත් දියුණු කරගත යුතුයි කියන කාරණාව කවර මාර්ගඵලයක හිටපු කෙනෙකුට වුණත් ඒක ශ්‍රද්ධාව දිනු කරගත ගැනීම අවශ්‍යයි කියන කාරණාව තේරුම් ගත යුතුයි. මොකද මේ මෑණියන්ට ශ්‍රද්ධාව නොසැලෙන ශ්‍රද්ධාව බවට පත් වෙලා තිබෙන බව ඇත්ත. නමුත් ඒක තව තවත් දිනු කර ගැනීමෙන් තමයි අපිට ශ්‍රද්ධාව ඉන්ද්‍රිය ධර්මයක් වශයෙන් දිනු කරන්නට පුළුවන් වන්නේ. ශ්‍රද්ධාව බල ධර්මයක් වශයෙන් දිනු කරගත යුතු වන්නේ. මේ ඉන්ද්‍රිය ධර්මයන් බල ධර්මයන් දිනු කර ගැනීම අනිවාර්යයෙන්ම කළ යුතු එකක්. අශ්‍රද්ධාය අකම්ප්‍යට්ඨේන ශ්‍රද්ධා බලං ආදී වශයෙන් දක්වලා තියෙනවා. ශ්‍රද්ධාව නැති වී යන කරුණක් ආවට පස්සෙ නොසැලෙන ශ්‍රද්ධාව පිහිටනවා නම් එතකොට තමයි ශ්‍රද්ධාව බල ධර්මයක් වශයෙන් ක්‍රියාත්මක වන්නේ. බුදුරජාණන් වහන්සේ කෙරෙහි ධර්ම රත්නයේ කෙරෙහි සංඝ රත්නයේ කෙරෙහි ඒ ආකාරයෙන් ශ්‍රද්ධාව ඇති කරගත යුතුයි. එතකොට බුදුරජාණන් වහන්සේ අනුස්සති භාවනාව විස්තර කරන විට අංගුත්තර නිකායේ දක්වලා තියෙනවා බුද්ධානුස්සතිය. අංගුත්තර නිකායේ චක්කනිපාතයේ තිබෙනවා.
එතකොට බුද්ධානුස්සති භාවනාව වඩන කෙනෙක්ට විසින් අත්‍ය වශයෙන්ම බුදුරජාණන් වහන්සේගේ ගුණ ගැන අවබෝධයක් කලින් ලබාගෙන තිබීම අත්‍යවශ්‍යයි. නමුත් අද කාලේ බුදුගුණ භාවනා කරනවා කියලා බොහෝ තැන්වල කරන්නේ බොහෝ අය කරන්නේ බුදුරජාණන් වහන්සේගේ ගුණ කියන පාඩේ පිටිසවාදී පාඩය සත්‍යඥාන කරන එක. අරහං සම්මා සම්බුද්ධෝ විද්‍යාචර්ය සම්පන්නෝ සුගතෝ ලෝකවිදෝ ආදී වශයෙන් ඒ ගුණ නමේ අගසිත මුලට කියනවා. සමහර අය මුල සිට අගටත් කියනවා. අගසිත මුලටත් මුල සිට අගටත් කියනවා. මේකත් එක්තරා ආකාරයක බුදුගුණ භාවනාවක් තමයි. නමුත් ඒකෙන් තරමක් දුරට සිත එකඟ කර ගැනීමට උපකාර වෙනවා විනා එයින් එහාට යමක් එවැනි කෙනෙකුට ලබන්නට බෑ. ඔය විසුද්ධි මාර්ගය වැනි පොත්පත්වල දක්වා තිබෙනවා බුදුගුණ භාවනා වැඩිමෙන් උපචාර සමාධි මට්ටම පමණයි ලබන්නට පුළුවන් වන්නේ. ධ්‍යානයක්වත් ලබන්නට බැහැ කියන කරුණ. නමුත් මේකේ කිසිම ප්‍රායෝගික සත්‍යතාවයක් නැහැ. බුදුගුණ අග ඉඳලා මුලට මුල ඉඳලා අගට සත්‍යඥාන කිරීමෙන් උපචාර සමාධියක් පවා ලබා ගැනීම එතරම්ම පහසු නොවේ. නමුත් ඒ ගුණ ඒ ආකාරයෙන් ශීපත් කිරීමත් හොඳයි. මොනවත් නොකර සිටිනවට වඩා ඒකවත් කරනවා නම් ඒකත් හොඳයි. තවත් කෙනෙක් බුදුගුණ භාවනා වඩන විට ඒ ගුණ නමේ ශීපත් කරන අතරම එක එක ගුණයක් තවත් විස්තර වශයෙන් ටික ටික බලන්න. දැන් අරහං ගුණය කියවොත් එහෙම සීලෝම ක්ලේශයන් කෙරෙන් දුරු බැවින් අරහත්ය, සංසාර චක්‍රයේ අවිද්‍යාව ආදී අරයන් නැසෝ නිසා අරහත්ය, රහසින්වත් පවක් නොකරන නිසා අරහත්ය, සීලෝම ආමිෂ ප්‍රතිපatti පූජාවන් පිළිගැනීමට සුදුසු බැවින් අරහත්ය, කෙලෙස් සතරන් නැසෝ බැවින් අරහත්ය ආදී වශයෙන් එක එක ගුණයකට අදාළ ගුණස්කන්ධ කෙටියෙන් සම්මස්තණය කරනවා නුවණින් විමසීමසා දකිනවා. අර කලින් බුදුගුණ නමේ අගසිත මුලට හෝ මුල සිට අගට නැත්නම් ඒ අධේ දෙආකාරයෙන්ම සත්‍යානා කරන සිහිපත් කරන චිතන තැනට වඩා උසස් කෙනෙක් බුදුරජාණන් වහන්සේගේ ගුණ ඒ ආකාරයෙන් තරමක් දුරට විස්තර වශයෙන් බලන්න දැනස්සා. එතකොට ඒ ගුණ නමේ Taman තේරුම් ගන්නට ඕනේ ඒ ආකාරයෙන් කෙටියෙන්වත්. සම්මා සම්බුද්ධ කියන්නේ දුක්ඛ සත්‍ය පරෝපදේශ රහිතව තමා විසින්ම අවබෝධ කළ නිසා, දුක්ඛ සමුදය සත්‍ය ඒ වගේම නිරෝධ සත්‍ය මාර්ග සත්‍ය අවබෝධ කළ නිසා. බුදුරජාණන් වහන්සේ දක්වලා තියෙන මෙහෙම ගාථාවක් අභිඤ්ඤේ අභිඤ්ඤා සම්භාවේ සම්බච්ච භාවිතම් පහතබ්බම් පහේනම් මේ සස්මා බුද්ධෝස්මි බ්‍රාහ්මණ. අභිඤ්ඤේ අභිඤ්ඤාසම් විශිෂ්ට ඥානයෙන් දතේතු යම්සා ධර්ම තියෙනවා නම් ඒ සියලුම ධර්ම මා විසින්ම අවබෝධ කළා. අභිඤ්ඤේ අභිඤ්ඤාසම් භාවේ සම්පංච භාවිතම් භාවිතා කලේතු යම්සා ධර්ම තියෙනවා නම් ඒ සියල්ලම මම මනවින් භාවිතා කළා. පාතබ්බම් පහේනම් මේ ප්‍රහාණය කලේතු යම්සා ධර්ම තියෙනවා නම් ඒ සියලුම ධර්මයන් ප්‍රහාණය කළා. භාවිතා කළ යුතු ධර්ම තියෙනවා නම් යන්තාක් ලෝකේ සියලුම භාවිතා කළ යුතු ධර්ම භාවිතා කළා. ඒ වගේම සාක්ෂාත් කළ යුතු යන්තා ධර්ම තියෙනවා නම් ඒ සියල්ලම මම සාක්ෂාත් කළා. තස්මා බුද්ධෝස්මි බ්‍රාහ්මණ. ඒක නිසායි මට බුද්ධ කියන වචනේ පාවිච්චි කියන්නේ. මේ ආකාරයෙන් මේ බුදුරජාණන් වහන්සේගේ සම්මා සම්බුද්ධ ගුණය පිළිබඳව නොඑක ආකාරයෙන් ටිකක් විස්තර වශයෙන් තේරුම් ගන්නට බලන්නට ඕන. මේක එක පදයක් විස්තර කරනවා නම් ඇත්ත වශයෙන්ම පැය 10ක් 15ක දේශනාවක් කළත් විස්තර කරලා නිම කරන්නට බෑ. විද්‍යාචරණ සම්පන්න පසළොස් විද්‍යාචරණ ධර්මයන් තියෙනවා. චරණ ධර්ම 15ක් තියෙනවා. විද්‍යාවන් 8ක් තියෙනවා. අෂ්ට විද්‍යා පසළොස් චරණ මේකෙන් එකක් අරගෙන නැවත නැවත ශීපත් කරනවා. ඒ ආකාරයෙන් බුදුරජාණන් වහන්සේගේ ගුණ නමය සිහිපත් කිරීමත් එක්තරා ආකාරයක බුදුගුණ භාවනාවක් තමයි. මේවා මේ කරුණු පොත්පත්වල නිරන්තරයෙන් දක්නට ලැබෙන, කියවන්නට ලැබෙන, අපිට නිතර බුදුගුණ ගැන ධම්මකිසි ධම්ම දේශනාවක් අහනවා නම් ඒ දේශනාව තුළින් අහන්නට ලැබෙන කරුණු අමුතු දේවල් නෙවෙයි. ඒක නිසා ඒ කරුණු ගැන මම දෙකින් දිගට කියන්නට යන්නේ.
තවත් කෙනෙකුට මේ බුදුබණ භාවනාව එතනින් කරලා නතර වෙන්නේ නැතුව ඔයින් එහාට කරන්නට පුළුවන් ශක්තිය තිබෙනවා නම් ප්‍රඥාව තිබෙනවා නම් ඒ අය විසින් ඒ බුදුරජාණන් වහන්සේගේ එක එක ගුණයක තියෙන විස්තර තව තවත් පරල් වශයෙන් බලනවා. දැන් උදාහරණ වශයෙන් අපි හිතමු අරහන් ගුණය ගත්තයි කියලා. ඒ අරහන් ගුණයේ තියෙන අවිද්‍යාදී අරයන් නැසෝ නිසා අරහත් නම් වංශේක කියලා. අවිද්‍යා ආදී අරයන් කියපුවම ගොඩාක් දේවල් තියෙනවා. ඉතින් එතනින් නතර වෙන්නේ උන්වහන්සේ අවිද්‍යාව නැතුවය, සංස්කාර නැතුවය, විඥානයේ ප්‍රතිසන්ද විඥානයේ නැතුවය, නාම රූප නැතුවය, සලආයතන නැතුවය, පස්ස වේදනා තණ්හා උපාදාන ආදී නැතුවය, කර්ම භව නැතුවය. ඒක නිසා ජාතිය නැතුවය, ජාතිය නිසා අනාගත ජරා මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමනස් උපාදා ආදී සියලුම ක්ලේශ ධර්මයන් සම්පූර්ණයෙන්ම ශේකලාය කියලා විස්තර වශයෙන් දකිනවා. සියලුම කෙලෙස් කෙලින් දුරු බැන් රහත් නම් වෙනසේක කියන පාඩේ තවත් විස්තර වශයෙන් දකින්නට පුළුවන්. උන්වහන්සේ ලෝභය නැසොය, ද්වේෂය නැසොය, මෝහය නැසොය, මානෙ නැසොය, දික්ඛය නැසොය ආදී වශයෙන් ගොඩාක් කෙලෙස් තියෙන 1500කටත් අධික ක්ලේශ ධර්ම. ඒ ක්ලේශ ධර්මයන් ඇසු ආකාරයේ සිහිපත් කරන්නට පුළුවන්. නැත්නම් උන්වහන්සේ සාසින්වත් පවක් නොකර නිසා අරහත් නම් වනසේක කියනකොට උන්වහන්සේගේ කාය කර්ම පිරිසිදු භාවයේ, වචී කර්ම පිරිසිදු වන ආකාරයේ, මනෝ කර්ම පිරිසිදු වන ආකාරයේ තේන අවබෝධ කරගන්නට ඕන. පරිශුද්ධ කාය සමාචාරෝ භික්ඛවේ තථාගතෝ නච්චේ තථාගතස්ස කායයත්තං යම් තථාගතෝ රක්ඛේය මාමේ ඉදම් කරෝ අඤ්ඤාසීති ආදී වශයෙන් බුදුජානන් වහන්සේ දක්වලා තියෙනවා. පිරිසිදු කාය සමාචාර වලින් තථාගත සම්මා සම්බුදුරජාණන් වහන්සේ සමන්නාගතයි භික්ෂුන් නමසලයි කිය ප්‍රකාශ කරන්නේ. නත්ථේ තථාගතස්ස කාය දුච්චත්තං කිසිම කාය දුච්චත්‍ය භාග්‍යවතුන් වහන්සේට නැහැ. මේ කාය මම මේ කරන කායික ක්‍රියාව කිසිවෙක් නොදකීවා කියන්නට, කිසිවෙක් මේ ගැන දැනගන්න, කිසිවෙකුට මේ ගැන දැනගන්නට නොදේවා කියලා හිතන්නට පුළුවන් කිසිම කාය කර්මයක් සම්මා සම්බුදු කෙනෙකුට නැහැ. දැන් මේ ලෝකයේ සිටිනවා දෙවිවරු, බ්‍රහ්මයෝ, මාරයෝ, අනුන්ගේ සිත් දකින්නට පුළුවන් අය, විවිධ අභිඥාලාභී අය සිටිනවා. මෙවැනි අයට අපි කවර දෙයක් සිතුවත් දකින්නට පුළුවන්, කීවත් දකින්නට පුළුවන්, කයිවත් කළත් දකින්නට පුළුවන්. නමුත් බුදුරජාණන් වහන්සේගේ ජීවිතේ පුරාම අවුරුදු 45 කාලයේ කාල පරිච්ඡේදයේ පුරාම කිසිම කාය දුස්චරිතයක් සිදුවෙලා නැහැ. බුදුරජාණන් වහන්සේ පරිශ්‍රණය කරන්නට ඒක බ්‍රාහ්මණයේ බුදුරජාණන් වහන්සේ පසුපසම ගමන් කළ මාස 3ක් තිස්සේ බුද්ධ පරිශ්‍රක බ්‍රාහ්මණයා කියන නමයි පොත්පත් රෝහ සඳහා ඕහු වෙනින් දැක්වෙන්නේ. බුදුරජාණන් වහන්සේ පරිශ්‍රණා කරන්නට උන්වහන්සේ සම්මතම පින්ඩපාත යන විට යනවා. බුදුරජාණන් වහන්සේ උහුටත් කැම ටිකක් දෙන්නට කියලා කියනවා. මාස 3ක් තිස්සේ එක දිගට එක දවසක් නැතුව උන්වහන්සේ නිින්දට යන තෙක් මේ යනවා පසුපසින්, වැසිකිළියට යන තෙක් මේ යනවා පසුපසින්. එහෙම ගිහිල්ලා උන්වහන්සේ බ්‍රාහ්මණයන් ප්‍රකාශ කරන උන්වහන්සේගේ කිසිම වරදක් දකින්නට මේ මාස 3 තුළ අබමල් රේණුක වරදක්වත් දකින්නට මට ලැබුණේ නැහැ. උන්වහන්සේ ගමනක් යන විට පළමුවෙන් හැම විටම දකුණු පාදයේමයි ඉදිරියට තබන්නේ. ඒ ආකාරයෙන් ඒක කියන්නේ තවත් සුදු ක්‍රියාවක පවා මොහු පරිශ්‍රණය කළා. එතකොට පරිශුද්ධ කාය සමාචාරෝ භික්ඛවේ තථාගතෝ පිරිසුදු කාය සමාචාරයන්ගෙන් තථාගත බණ්ණා සම්බුදුරජාණන් වහන්සේ සමන්නාගතයි. පරිශුද්ධ වචී සමාචාරෝ සම්භික්ඛවේ තථාගතෝ පිරිසුදු වචන පාවිච්චි කරන්නේ. අනිත් අයට අනේ මම මේ වචනයක් කිව්වා, මේ වචනේ කිසි කෙනෙක් දකින්න නැතුව, අහන්න නැතුව, ඒගොල්ලන්ට දැනගන්න ලැබෙන්නේ නැතුව තියෙනවා නම් හොඳයි කියලා කියන්නට තරම් කිසිම වචනයක් උන්වහන්සේගේ මුවින් කවදාවත් පිටුවන්නේ නැහැ. මොකද හේතුව උන්වහන්සේගේ සියලුම කායකම්ම කායකම්ම ඥාන පුබ්බංගම ඥානානුපරිවර්තන සබ්බම්, වචීකම්ම ඥාන පුබ්බංගම ඥානානුපරිවර්තන සබ්බම්, මනෝකම්ම ඥාන පුබ්බංගම ඥානානුපරිවර්තන. සියලුම කායකම්ම ඥානයේ පෙරට කරගෙන ඥානය හා සම්බන්ධවම ඒ සංප්‍රයුක්තමයි උන්වහන්සේ විසින් සිදු කළේ. මේ ලෝකෙ කිසිම කෙනෙකුට ඕක කරන්නට බෑ වෙනස් සම්මා සම්බුදු කෙනෙකුට හැර. ඒ වගේම සියලුම වචන පිට කරන විට
ඒ සෑම එකක්ම ඥාන පුබ්බංගම ඥානානුපරිවර්තන ඥානේ ප්‍රකට කරගෙනමයි සෑම වචනයක්ම පිටවන්නේ ඥානයට අනුකූලවමයි ඒ වචන පිටවන්නේ. සබ්බම් මනෝකම්ම ඥාන පුබ්බංගම ඥානානුපරිවර්තන සියලුම මනෝකර්ම ඥානේ ප්‍රකට කොටමයි සිදු යන්නේ. උන්වහන්සේ නුනුවණින් යුතුව ඥානෙ එදෙන්නේ නැතුව කිසිම සිතෙල්ලක් නැහැ. මුළු බුද්ධ ජීවිත කාලය පුරාම එකම සිතෙල්ලක්වත් එහෙම සිතන්නේ නැතුව හිටියා කිව්වොත් උන්වහන්සේගේ ජීවිත චරිතාපදානය ගැන අපට ඇතිවන ශ්‍රද්ධාව කියන්නට තරම් බැහැ. ඒ තරම් උන්වහන්සේගේ පිරිසිදු කාය සමාචාර, වචී සමාචාර, චිත්ත සමාචාර, උන්වහන්සේගේ සිත තුළ මෙවැනි වැරදි සිතෙල්ලක් මට ඇති වුණා. මේ සිතෙල්ල ඇති වෙච්ච බව මේ ලෝකයේ කිසි කෙනෙක් දකින්නට එපා, දැනගන්නට එපා කියලා හිතන්නට හැකිවන කිසිම මනෝ සංචේතනාවක් උන්වහන්සේගේ සිත තුළ කවදාවත් පහළුන්නේ නැහැ. දෙවිවරු ඉන්නා, බ්‍රහ්මයෝ ඉන්නා, මාර්යෝ ඉන්නා, උන්වහන්සේගේ සිත දකින්නවා. ඇවිල්ලා උන්වහන්සේ සමග සිත දැකලා කතා කරනවා. නමුත් කිසිම මනසින් එකම වැරදි මනසක් ඇති කරගත්තේ නෑ. මේක මහා පුදුම ආශ්චර්ය අద్భుත ගුණයක්. උන්වහන්සේගේ වචන, වචී සමාචාර ඒකාන්තයෙන්ම පිරිසුදුයි. පිරිසුදු වචන ඥාන පුබ්බංගම ඥානයේ පෙරටුකටම තියෙන නිසා ඇත්ත වුණත් නුසුදුසු අවස්ථාවේදී උන්වහන්සේ ප්‍රකාශ කරන්නේ නැහැ. බොරුවක් කිසිදාක ප්‍රකාශ කරන්නේ නැහැ. ඇත්ත වුණත් කාටවත් ප්‍රයෝජනයක් නැත්නම් ප්‍රකාශ කරන්නේ නැතෝ වගේම ඒ ඇත්ත ප්‍රකාශ කිරීමට නුසුදුසු අවස්ථාවක් නම් ඒක ප්‍රකාශ කරන්නේත් නැහැ. උන්වහන්සේ යථාවාදී තථාකාරී තථාවාදී තථාගතෝ කියන දේ අනුවම කරන දේ අනුවම කරන කියන චරිතයක් ඇති උත්තමයන් වහන්සේ නමක්. මෙනිසා ඒ බුදුරජාණන් වහන්සේගේ රහසිනිදු පවක් නොකළ නිසා අරහත් කියන පදය ගැන විස්තර වශයෙන් සිහිපත් කරනවා නම් මුළු ජීවිත කාලයක් පුරා උන්වහන්සේගේ කාය සමාචාර දකින්නට ඕනේ, වචී සමාචාර දකින්නට ඕනේ, චිත්ත සමාචාර දකින්නට ඕනේ. කිසිනම් මේ කාය වචී චිත්ත සංස්කාර ධර්මයන් ඥානීය පෙරට කර උන්වහන්සේ පැවැත්වාද ඥානයේ පූර්වංගම වුණාද ඥානයේ සහ සම්ප්‍රයුක්ත වෙලා ඒකට අනුයුක්ත වෙලා ඒකම කායික වාචික මානසික ක්‍රියා සිදු කළාද මේක කොයිතරම්නම් ආශ්චර්ය වූ අద్భుත වූ ක්‍රියාවක්ද කියලා අපට අවබෝධ වන්නට ඕනේ. ඒ අවබෝධය තුළින් තමයි අපි බුදුරජාණන් වහන්සේ දකින්නේ. එතකොට ඒ ආකාරයෙන් සම්මා සම්බුද්ධ ගුණ ගැන අපි හිතමු. සම්මා සම්බුදුරජාණන් වහන්සේ දුක්ඛ සත්‍ය පරෝපදේශ සහිතව අවබෝධ කරන නිසා සම්මා සම්බුද්ධයි කියලා කියන එක කොටසක් ගැන තවදුරටත් විස්තර වශයෙන් බලන යෝගාවචරයේ භාවනා කරන තැනැත්තෙක් උන්වහන්සේ ජාති දුක කොයි ආකාරයෙන් අවබෝධ කළාද? උන්වහන්සේගේ ජාති දුක දකින විට උන්වහන්සේගේ පුබ්බේ නිවාසානුස්සති ඥානය තුළින් කොච්චරනම් ඈතට, ඒ කියන්නේ උන්වහන්සේගේ පුබ්බේ නිවාසානුස්සති ඥානෙ කෙලවරක් සීමාවක් නැහැ. ඒ කියන්නේ දෙන ආයතනම් අසංඛ්‍ය ගණන් සීමා වෙනවා. සම්මා ස්පර්ශයේ බුදු කෙනෙකුට අසංඛ්‍ය දෙකයි පමණයි බලන්නට පුළුවන්. ඒකින් එහාට පෙරාම බලන්නට බෑ. එහෙමයි පොත්වල දැක්වෙන්නේ. ඒ වගේම ශරීරොත් මොගලන් රහතන් වහන්සේලාට කල්ප අසංඛ්‍යයක් පුළුවන්. මාසෝ මහා ශ්‍රාවකයන් වහන්සේලාට කල්ප ලක්ෂයක් පුළුවන්. මේ විදිහින් අඩු ප්‍රමාණයන් තමයි ඉන් පහළ සිටින අයට ලබන්නට පුළුවන් වන්නේ. බුදුරජාණන් වහන්සේගේ ඒ අතීතයේ දකින්න එකේ කිසිම සීමාවක් නැහැ. අනාගතයේ දකින්න එකේ කිසිම සීමාවක් නැහැ. එසේ අතීතයේ සීමාවක් නැතිව දකින්න විට අතීතයේ කොයිනම් වාර ගණනක් කොපමණ නම් විස්ථානවල කොයි ආකාරයෙන් මං ජාති දුක් විඳද කියලා පියවියට දකින්නාසේ ඒ ප්‍රඥා චක්ෂුෂේත දකින්නට පුළුවන්. එක සැරේ දකිනකොටම උන්වහන්සේට කල්ප ගණන් ඈත දක්ෂණය වෙනවා. එක් අවස්ථාවකදී බාහ්මනේ ආජීවකයෙක් ඇවිල්ලා අහනවා බුදුරජාණන් වහන්සේගෙන් මෙහෙම ප්‍රශ්නයක්. බුදුරජාණන් වහන්සේ මේ ආජීව වෘත්තේ නාමයේ විදිහට පූර්ණණය කරනවා. මේ පූර්ණණය කිරීම තුළින් පෙරත් මේ විදිහට පූර්ණණය කරපු අය සිටියා. ඒ අයට කවදා හෝ දවසක සුභතියකවත් උපදින්නට පුළුවන් වුණාද කියලා ඒ ප්‍රශ්නය ඇහුවා.
උන්වහන්සේක හුස්ම රැල්ලක් ගැනීමට ප්‍රථමයෙන් කල්ප 90ක් පුරා සිටපු කල්ප 90ක් කියපුවාම කොයිතරම්නම් අතිදීර්ඝ කාලයක්ද කියලා මේ ඇයිත ශීපත් වන්නට ඕනේ. ඒ තරම් කාල පරිච්ඡේදයක් පුරා සිටපු සියලුම ජීවිතයන් දැස එක ක්ෂණයකදී බලලා කල්ප 90කට ප්‍රථමයෙන් නම් ඔබ ඒ අනුගමනය කරපු ආජීව ඒ පූර්තේ අනුගමනය පිළිපැදීම තුළින් එක්කෙනෙක් පමණක් සුගතිගාමී වුණා. ඔහු ඒ සුගතිගාමී උනේ කර්මඵල ගැන ඇදහිීම තිබුණ නිසා කියලා ප්‍රකාශ කළා. කොයිතරම් දවන සංඥාවකින් වේගයෙන් දිවන ප්‍රඥාවකින් සම්මා සම්බුදුරජාණන් වහන්සේ සමන්නාගතද කියන කරුණ මේ කියපු එකම කරුණෙන් පහුවත් කෙනෙකුට තේරුම් ගන්නට පුළුවන් වන්නට ඕන. එවැනි දවන ප්‍රඥාවකින් සමන්නාගතෝ සම්මා සම්බුදුරජාණන් වහන්සේ අතීතංසේ බුද්දස්සේ භගවතෝ අප්පටිහතං ඥානං අනාගතංසේ බුද්දස්සේ භගවතෝ අප්පටිහතං ඥානං පච්චුප්පන්නස්සේ බුද්දස්සේ භගවතෝ අප්පටිහතං ඥානං අතීතේ යන්තා කැතද තියෙනවා නම් ඒකේ කිසිම පැකිලීමක් නැතුව දකින්නට පුළුවන්. අතීතයේ සීමාවක් අපට දක්වන්නට බෑ. කොච්චර ඈතට ගියත් තව තවත් ඈතට තියෙනවා අතීතයේ යන්තා කැතද දිශනවා නම් ඒ තාක් ඈතට උන්වහන්සේගේ ප්‍රඥා සක්ෂය දිශනවා පෙනියන. අනාගතයේ කොයිතරම් ඈතට තියනවද? අනාගතයේ උන්වහන්සේට සීමාවක් නැහැ. මේ දැන් තියෙන දෙයක් තේනවා. දැන් උදාහරණ වශයෙන් අපි හිතමු අපේ බෝධිසත්වයෝ සමේත තාපසෝ දීපංකර පාදමූලයේදී නියත විවරණ ගන්නවා. නියත විවරණ ගන්න අවස්ථාවේදී උන්වහන්සේ බලනවා දීපංකර බුදුරජාණන් වහන්සේ මේ සාරාංශක කල්ප ලක්ෂයකට පසුව මොහු ගෝතම නමින් බුදු වෙනවා. මොහුගේ පියාගේ නම සුද්ධෝදන මවගේ මහා මායා ඒ බුදු වෙන ස්ථානයේ රට කපිලවස්තු නගරේ වර්ග ශ්‍රාවකයන් මේ අය මහා ශ්‍රාවකයන් මේ අය ආදී වශයෙන් හරියට මේ හෙට සිදුවෙන දෙයක් දක්නාසේ දැන් තිබෙන දෙයක් දක්නාසේ කල්ප සාරාංශක කල්ප ලක්ෂයකට පෙර පසුව අනාගතයේ සිදුවෙන දෙයක් එක ක්ෂණයකදී ඒ දීපංකර බුදුරජාණන් වහන්සේ දැකලයි මේත විවරණ බුදුන් සමේද තාපසයන්ට දුන්නේ. අපේ බුදුරජාණන් වහන්සේටත් එහෙමයි කෝපී සියලුම බුදුරජාණන් වහන්සේලා සමයි වෙන කිසියෙක් අසමවන්නේ නැහැ. ඒක නිසා අසම සම්මා සම්බුදුරජාණන් වහන්සේට අනාගතයේ යන්තාක් තියෙනවා නම් ඒ තාක් දුරට දකින්නට පුළුවන් සීමාවක් අනාගතේ නැති නිසා අනාගත බුද්ධ ඥානයේ පිළිබඳ තියෙන ඒ ප්‍රඥාවේ සීමාවක් ලබන්නට බෑ. මෙතකින් මේක නිම වෙනායි කියලා. වර්තමානයේ යම් සාතේනා නම් පච්චුප්පන්නස්සේ බුද්දස්ස භගවතෝ අප්පටිහතං ඥානං වර්තමානයේ යම් සා දේවල් තියෙනවා නම් ඒ සියලුම දේවල් පිළිබඳ උන්වහන්සේගේ කිසිම පැකිලීමක් නැතුව දක්නට පුළුවන් ප්‍රශ්නාවක් කින් උන්වහන්සේ සමන්නාගත නිසා ඒ ප්‍රසාතේ පොත්වල දක්වා තිබෙනවා. එතකොට අතීතයත් වර්තමානයත් අනාගතයත් කියන කාලත්‍රයේම සියලුම දුක් උන්වහන්සේට එක් ශ්‍රමයකදී දකින්නට පුළුවන්. තමා විඳපු දුක, ජාති දුක කුයිතරම්නම් සංසාරේ පුරා විඳලා තියෙනවද? ඒ වගේම උන්වහන්සේට බලන්නට පුළුවන් අනිත් ලෝක සත්‍ය උන්වහන්සේගේ ලෝක විදෝ ගුණයෙන් දකින්න ලෝකේ යම් තාක් තියෙනවා නම් විශේෂක්වලවල් ඒ සියලුම විශේෂක්වලයන් සත්වලවල් දකින්න පුළුවන්. මේ ලෝකේ සියලුම සත්‍යයන් යම් කිසි දුකක් විඳිනවා නම් ඒ දුක ඕ විඳින ආකාරය දකින්න පුළුවන්. දුකේ තියෙන ප්‍රමාණය මැනගන්නට පුළුවන්. අපිට කෙනෙක් දුක් විඳිනවා දැක්කාට පස්සෙ මෙතන දොස්තර මහතෙක් සිටිනවා අනන්තවත් ලෙඩ රෝගීන් බෙහෙත් කරලා තියෙනවා. ඒ අය විඳින දුක මේකයි කියලා නිකන් හිතා ගන්නට පුළුවන්. නමුත් මේ දුකේ ප්‍රමාණය මේකයි, මෙහෙම දුකක් මෙයා විඳින්නේ කියලා කවදාවත් අත්දකින්නට බෑ. එවැනි දුකක් අත්දැකේ නැත්තම්. නමුත් බුදුරජාණන් වහන්සේට මේ ලෝක සත්‍ය අතීතයේ යන්තා දුක් විඳනම මෙහිම දුක් විඳයි කියලා තේනවා. අතීතයේ විතරක් නෙවෙයි අනාගතයේ මේ ලෝක සත්‍යය යම්තා දුකක් විඳිනවා නම් මේ ආකාරයෙන් ජාති දුක් විඳිනවා, ජරා දුක් විඳිනවා, ව්‍යාධි දුක් විඳිනවා, මරණ දුක් විඳිනවා, ශෝක පරිදේ දුක්ඛ දෝමනස පාසාදී දුක් විඳිනවා.
අප්‍රිය සංප්‍රයෝග දුක් විඳිනවා, ප්‍රිය විප්‍රයෝග දුක් විඳිනවා, කැමති දෑ නොලැබීමේ දුක් විඳිනවා, තමා විසින් ඇති කර ගන්නු ලබන දුක් විඳිනවා, අන් අය විසින් ඇති කර ගන්නු ලබන දුක් විඳිනවා, ඥාති වේසන, භෝග වේසන, රෝග වේසන ආදී වේසන වලින් දුක් පීඩා විඳිනවා, මැසි මඳුරු වූදුරු ආදී වලින් දුක් විඳිනවා, සතර වූදුරු ආගද පීඩා වලින් දුක් විඳිනවා, ඉත් විපර්යාස වලින් දුක් විඳිනවා, කාලගුණ විපර්යාසයන් වලින් දුක් විඳිනවා ආදී වශයෙන් විවිධ තැන්වල විවිධ සත්‍යයන් විඳින දුක එක ශ්‍රණයකදී දකින්නට පුළුවන්. මේ දුක්ඛය පිළිබඳ ඥානය සාමාන්‍ය කෙනෙකුට හිතා ගන්නටවත් බැරි දෙයක්. මේ දුක්ඛය පිළිබඳ ඥානය වෙනස් සම්මා සම්බුදු කෙනෙකුටම සමවන වෙන කිසිවෙකුට අසමවන ඥානයක්. එතකොට මේ ඥානය තුළින් බුදුරජාණන් වහන්සේ දුක්ඛ සත්‍ය දැක්කේ මෙන්න මේ ආකාරයෙන් කියලා යම් කිසි කෙනෙකුට විස්තර වශයෙන් දකින්නට පුළුවන් නම් අර කලින් බුද්ධානුස්සති භාවනා වැඩ පුද්ගලයා වගේ නෙවෙයි. ඕගේ බුදුගුණ පිළිබඳ දැනුම තීක්ෂණයි, ඒ වගේම ගැඹුරුයි. ඒ වගේම පුස්තෝලයි පළස්. සාමාන්‍ය කෙනෙක් නිකන් අරහන් කිය එච්චරයි. නැත්තම් සියලුම කෙලෙස්වලින් දුරු වෙමින් අරහත්ය දුක්ඛ සත්‍ය පරෝපදේශ සහිතව අවබෝධන ප්‍රනිසා සම්මා සම්බුද්ධය ආදී වශයෙන් ප්‍රකාශ කළයි. එහෙම ප්‍රකාශ කිරීම හෝ සිටීම නෙවෙයි. සමාතන අවබෝධය සමාජයේ මනසින් මේවා දකින්නට පුළුවන් ශක්තිය තිබෙන්නට ඕනේ. මේ ශක්තිය සෑම කෙනෙකුටම උපදවා ගන්නටත් බෑ, ඇත්තෙත් නෑ. විශේෂයෙන්ම මා අර කලින් කිව්වා ජවන පඤ්ඤා කියලා වචනයක්. මේ ප්‍රඥාවේ ප්‍රභේද තියෙනවා ජවන පඤ්ඤා, තික්ක පඤ්ඤා, මහා පඤ්ඤා, පොදු පඤ්ඤා, ආස පඤ්ඤා ආදී වශයෙන්. ඒ විවිධ ප්‍රඥාව සෑම ප්‍රඥාවකින් බුදුදානන් වහන්සේ සමන්නාගතයි. ඥාන පඤ්ඤාව කියන්නේ වේගෙන් දිව යන්නට පුළුවන්, දකින්නට පුළුවන් ප්‍රඥාව. යම් කිසි කෙනෙකුගේ සිත තුළ මේ ජවන ප්‍රඥාව මදක් හෝ වැඩි තිබෙනවා නම් ඒ වැඩි තියෙන ප්‍රමාණයට අනුව බුදුරජාණන් වහන්සේගේ ගුණ එක ශ්‍රමයකදී දර්ශනය වෙලා තියෙනවා. හරියට පියවි හොඳ S2ක් ඇති කෙනෙකුට S2නේම ඉතාමත්ම හොඳින් තියෙන කෙනෙකුට ඈතට එකපාරටම බැලුපු ගමන් සියල්ලම දර්ශනය වෙලා පේනවා වගේ. අර ජවන ප්‍රඥාවෙන් කියන ඇති පුද්ගලයාට මේ සියල්ල එක ශ්‍රමයකදී දකිනවා, හිතට අවබෝධයලා පේනවා. ඇස් පෙනීම දුර්වල කෙනෙකුට අපි හිතමු ඈත පෙනීම කොහෙත්ම නැති ඊටාම අඩු කෙනෙක් නම් උඟාක් ඈතදියා අඩි 20ක් 30ක් ඈතදියාක්වත් හරියට අකුරක්වත් කියා ගන්නට බැරි තත්ත්වයක් තියෙනවා. එවැනි මන්ද ප්‍රඥාවක් ඇති මන්ද බුද්ධිකායකට නැත්නම් ප්‍රඥාව අඩු කෙනෙකුට බුදුරජාණන් වහන්සේ කවුද කියලා දකින්නට බැහැ. බුදුරජාණන් වහන්සේගේ ගුණත් වල ගුණස්කන්ධයේ තියෙන අසීමිතත්වය දකින්නට බැහැ. බුදුරජාණන් වහන්සේගේ මේ මහා ගුණස්කන්ධයන් සිහිපත් කරන එක බුදුගුණ භාවනාව අසීමිත බුද්ධ ගුණයක්. උන්වහන්සේගේ සම්මා සම්බුද්ධ ගුණය දුක්ඛ සත්‍ය ගැන දකින ආකාරයක් අපි ඔය කියේ තරමද්දට විස්තර වශයෙන්. අපි හිතමු මාර්ග සත්‍ය දකින්නයි කියන්නේ. උන්වහන්සේ මාර්ග සත්‍ය වැඩුවේ කෙසේද කියලා බලනවා නම් එවැනි කෙනෙකුට තේරෙන්නට ඕනේ බුදුරජාණන් වහන්සේ නියත විවරණ ගත්තාට පස්සේ බුද්ධත්වයේ ලැබෙන තෙක්ම කොයිතරම්නම් පාරමී ධර්මයන් පූර්ණේ කරලා තියෙනවද? දස පාරමිතාවන්, දස උපපාරමිතාවන්, දස පරමස්ස පාරමිතාවන් කොයි ආකාරයෙන් පූර්ණේ කරලා තියෙනවද කියන එක දකින්නට පුළුවන් වන්නට ඕන. නිකම් බුදුරජාණන් වහන්සේ මාර්ග සත්‍ය පරෝපදේශයයිතව අවබෝධ කරන නිසා වැඩුව නිසා බුදු වුණායි කියලා කියනවා වගේ නෙවෙයි මේ දර්ශනය. බුදුරජාණන් වහන්සේ ප්‍රකාශ කළා තියෙනවා අසංඛ්‍ය ගණන් බුදුවරු ඉදිරියේදී මම මනසින්ම මේ බුද්ධත්වයේ පැතුවයි කියලා. අතීත පුබ්බ බුද්දේශෝ ධම්මරාජ අසංඛ්‍යා මනසායේව උත්පාන බුද්ධත්ම විපත්තෙන් ආදී වශයෙන් උන්වහන්සේගේ අපදානය විස්තර කරන විට චරිතාපදානය විස්තර කරන විට උන්වහන්සේ විසින්ම ওই ගාථාව දේශනා කරලා තියෙනවා. බුද්ධ චරිතාපදානයේ තියෙන අපදාන භාගයේ මේ ගාථා දැක්වෙන්නේ. එතකොට අතීත පුබ්බ බුද්දේශෝ ධම්මරාජ අසංඛ්‍ය ගණන් බුදුගුරු ඉදිරියේදී මනසායේව උත්පාන බුද්ධත්ම විපත්තෙන් මනසින්ම මම බුද්ධත්වයේ ප්‍රාර්ථනා කළා. මේ අපේ බෞද්ධයෝ දන්නේ දීපංකර පාදමූලයෙන් පස්සේ මේ 28ක් බුදුවරු ලෝකේ පහළ වුණා නේත විවරණ ගත්තා. ඔය ටික පමණයි. හිතලා බලන්න බුදුවරු 28 දෙනෙක් පහළ වීමට කල්ප සාරාංශක කල්ප ලක්ෂයක් ගියා නම් බුදුවරු අසංඛේයයක් පහළවන්නට කොච්චර කාල පරිච්ඡේදයක් ඕන? බුදුවරු අසංඛේයයක් කියන එක සංඛ්‍යාවකින් දක්වන්නට බැරි ගානක්. ඔය පොත්වල දක්වා තිබෙන 1.140ක් ඉදිරියෙන් ලිව්වාට පසුව දැක්වෙන ගණන අසංඛේයය කියලා.
එහෙම මම කියවා තියෙනවා කොතරම් දුරට නිවැරදිද මා දන්නේ. අපි හිතමු ඒ දාන හරි කියලා 1 ලියලා 140ක් ලිව්වාට පසුව එන බුදුවරු ගානක් බුදු වෙන්නට ලෝකේ කොච්චර ඈත කාල පරිච්ඡේදයක් වේ යුතුද ඒ සියල්ලම දැකලා බුදුජාණන් වහන්සේ ප්‍රකාශ කරනවා අතීත කුබ්බ බුද්දේශෝ ධම්ම රාජා සංඛ්‍යා මේ බුදුවරු අසංඛේයයක් ඉදිරියේ මනසායේ උත්වාන බුද්ධත්වම විපත්තේ මම මනසින්ම මම බුදු වෙම්මා කියලා ප්‍රාර්ථනා කළායි කියලා. ඒ කාල පරිච්ඡේදයේ තුලදී උන්වහන්සේ කොයි තරම් ආකාරයෙන් මේ බුද්ධත්වයේ ලැබීම සඳහා කටයුතු සම්පාදනය කරන්නට ඇද්ද? එසේ කටයුතු සම්පාදනය කළේ නැත්නම් කවදාවත් මේක විවරණයක් ලබන්නටත් බැහැ. දීපංකර පාදමූලයේ. එතකොට බුදුරජාණන් වහන්සේ වැඩපු දසපාණිතා දස උපපාණිතා දස පරමත්ත පාණිතා ඒවා. ඊට අමතරව උන්වහන්සේ සතර සතිපට්ඨාන ධර්මයන් කොයිනම් ආකාරයෙන් වැඩුවද කියලා බලන්නට පුළුවන්. එක් අවස්ථාවකදී උන්වහන්සේ ප්‍රකාශ කරන අවුරුදු 80 වයස් සීමාවේදී සරියුත් හාමුදුරුවෝ අමතල ප්‍රකාශ කරනවා සාරිපුත්‍ර යම් කිසි 4 දෙනෙක් 4 පැත්තෙන් ඉඳගෙන මේ සතර සතිපට්ඨාන ධර්මයන් ගැන අවුරුදු 100ක් එක දිගට එකම ප්‍රශ්නේ නැවත නැවත නොවිමසා දිගින් දිගට මේ 4 දෙනා 4 පැත්තෙන් විමසුවත් මගේ ඒ සෑම එකකටම පිළිතුරු දෙදී යනවා. මගේ දැනුමේ සතර සතිපට්ඨාන පිළිබඳ දැනුමේ සීමාවක් නැහැ. අවුරුදු 100 ගත වී යාවි තවත් එහාට කියන්නට දේවල් තියෙනවා, පිළිතුරු දෙන්නට ප්‍රශ්න තිබෙනවා. හිතලා බලන්න උන්වහන්සේගේ සතර සතිපට්ඨාන ගැන දැනුමම කොච්චරද, කොයිතරම් වඩපු ප්‍රඥාවකින්ද ඒ සතර සතිපට්ඨාන ධර්මයන් වැඩි. උන්වහන්සේ ඉද්ධිපාද ධර්මයන් කොහොමද වැඩි? සම්මප්පදාන ධර්මයන් වැඩි කොහොමද? ඒ වගේම ඉන්ද්‍රිය ධර්මයන් වැඩි කොහොමද? බල ධර්මයන් වැඩි කොහොමද? සත්‍ය බොද්ධංග ධර්මයන් වැඩි කොහොමද? බොද්ධංග ධර්මයන් වැඩි කොහොමද? ආර්ය අෂ්ටාංග මාර්ගයේ ධර්මයන් වැඩි කොහොමද කියලා යම් කෙනෙක් බලනවා නම් ඒකේ සීමාවක් නැති බව දකින්නට පුළුවන්. ඒ සති සම්බොද්ධංගයේ ධම්මවිචේ විරිය පීති පස්සද්ධි සමාධි උපේක්ඛා වැනි බොද්ධංග ධර්මයන් උන්වහන්සේ හා සමාන වෙනත් කිසිවෙක් නැහැ. උන්වහන්සේගේ ඒ වැඩි බොද්ධංග ධර්මයන් හා සමාන බොද්ධංග ධර්මයන් නැති කිසිවෙක් මේ ලෝකේ නැහැ. උන්වහන්සේගේ සම්මා සමාධිය කොයිතරම් දුරට වඩලා තියෙනවද? සතිය කොයිතරම් දුරට වඩලා තියෙනවද? සම්මා දිට්ඨිය කොයිතරම් දුරට වඩලා තියෙනවද? නැත්නම් උන්වහන්සේගේ අට්ඨවිභායතන අට්ඨ විමෝක්ෂ වෙන ධර්මයන් කොච්චර වඩලා තියෙනවද? ඡන්ද සමාධි, චිත්ත සමාධි, විරිය සමාධි, විමර්ශන සමාධි වෙන ධර්මයන් කොයිතරම් දුරට වඩලා තියෙනවද? උන්වහන්සේ යම්තා දේවල් වැඩි යුතු නම් ඒ සියලුම දේවල් වඩලා තියෙනවා. අභිඥා ලැබීම සඳහා ලැබිය යුතු දේවල් පංචාභිඥා කල විඥා ආදී ධර්මයන් ලැබීම සඳහා වැඩි යුතු යම්තා දේවල් තියෙනවා නම් සියල්ලම වඩලා තියෙනවා. උන්වහන්සේ එක් අවස්ථාවකදී ප්‍රකාශ කරනවා මහණෙනි විශේෂයෙන්ම මේ අවුරුදු 6ක් දුෂ්කර්ක්‍රියා කිරීමේ කාලයේදී වඩපු ධර්මයන් යම්තා තපස් තියනවා නම් මේ ලෝකේ ඒ තපස් වලින් මම තරම් ඒ තපස් වලු මේ ලෝකේ කිසි කෙනෙක් නැහැ කියලා උන්වහන්සේව ප්‍රකාශ කරලා තියෙනවා. දීර්ඝ වශයෙන් දැක්වෙන විස්තර ඒවා කියනකොට අපිට හිතා ගන්නටවත් බෑ මේ මෙවැනි දෙයක් කරන්නට පුළුවන් සමත් පුද්ගලයන් ලෝකේ සිටිනවාද කියලා. ඒ තරම්ම ශ්‍රේෂ්ඨයි, ඒ තරම්ම වීර්යවත්, ඒ තරම්ම මේ මාර්ග සත්‍ය වගවැතිය මෙන්න මේ ආකාරයෙන් ටික ටික හරි දකින්නට පුරුදු වෙන්නට ඕන. නිකම් බුදු ගුණ දන්නවයි කියලා ධම්මා සම්බුද්දේ කියන වචනේ කියන්නට පුළුවන් වූ පමණින් සම්මා සම්බුදුරජාණන් වහන්සේ කෙරෙහි ශ්‍රද්ධා මාත්‍රයක් ඇති වූ පමණින් බුදුරජාණන් වහන්සේ දැක්කවන්නේ බුදුහාමුදුරුවෝ දකින්නට නම් උන්වහන්සේගේ ධර්මයේ දකින්නට ඕනේ. යෝ ධම්මං පස්සතේ සෝමං පස්සතේ මගේ ධර්මයේ යම්තා කෙනෙක් දකිනවා නම් ඒ තාද්දයට මා දකින්නට පුළුවන්. ඒ පාඩේම ගත්තත් එහෙම බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාසෝ දහස ධර්මස්කන්ධේ හරියට දකින්නට පුළුවන් නම් පොත්වල තියෙන කරුණු කටපාඩම් කරන එක නෙවෙයි. ඒවා කියලා මතක තබා ගන්න එක නෙවෙයි, ඒක ප්‍රායෝගික වශයෙන් දකින්නට පුළුවන් නම් බුදුරජාණන් වහන්සේ කවුද කියලා දකින්නට පුළුවන්. මේ ආකාරයෙන් බුදුරජාණන් වහන්සේගේ විද්‍යාචාර සම්පන්න සුගත ලෝක විදුවාදී ගුණ තරමක් විස්තර වශයෙන් බලන එක තවත් බුදුගුණ භාවනාවක්. ඒක අර කලින් කියපු සෑම බුදුගුණ භාවනාවකට වඩා ඉහළ එකක්.
මේනොත් නතර වෙන පුද්ගලයාට වඩා එහාට යන්න පුළුවන් තැනක් තිබෙනවා. බුදුරජාණන් වහන්සේගේ ගුණ සිහිපත් කරන විට ඒ ගුණ කොයි ආකාරයෙන් උන්වහන්සේගේ සිත තුළ ජනනය වුණාද කියලා දකින්නට පුළුවන් ශක්තිය මේක නම් කිසි කෙනෙකුට දකින්නට බෑ ඒ තරම්ම ප්‍රඥාවක් නැත්නම්. ඒ කියන්නේ බුදුරජාණන් වහන්සේගේ தත්ත්වය දකින්න බුදු කෙනෙක් ඕන. නමුත් අපට පුළුවන් ශක්තිය දෙන අපේ ඥානයේ ප්‍රමාණයට උන්වහන්සේ කෙසේනම් මේ ධර්මයන් මේ ගුණයන් අවබෝධ කළාද දැක්කාද කියලා උදාහරණ වශයෙන් අපි හිතමු අරහන් ගුණය. අනහන් ගුණයේදී උන්වහන්සේට කියන අවිද්‍යාවදී අරයන් නැසූ නිසා අරහන් කියන පාඩේ මේ අහලා තියෙනවා කියවලා තියෙනවා. උන්වහන්සේ අවිද්‍යාව කොහොමද තේරුම් ගත්තේ? අවිද්‍යාව කුයි ආකාර දර්ශනයක් තුළින්ද නැසුවේ. මේකන් අවිද්‍යාව නැසූ නිසා රහත්නම් කියන කතාව නෙවෙයි මේ. අවිද්‍යාව දැක්කේ කොයි ආකාරයෙන්ද? කොයි ආකාර දර්ශනයක් තුළින් ප්‍රායෝගික අත්දැකීමක් තුළින්ද අවිද්‍යාව නැසුවේ? සංස්කාර උන්වහන්සේ නැසුවා. සංස්කාර කියන්නේ මොනවද? සංස්කාර උන්වහන්සේ නැසීම සඳහා අනුගමනය කළ ප්‍රතිපදාව මොකද්ද? කවර අත්දැකීමක් තුළින් උන්වහන්සේ සංස්කාර නිරුද්ධ කළාද? ප්‍රතිසන්දි විඥානයේ නැසුවා. උන්වහන්සේගේ අවිද්‍යාව ධර්මයන් වල එකක්. ප්‍රතිසන්දි විඥානයේ ජනිත වන්නේ කෙසේද? ඒ ප්‍රතිසන්දි විඥානයේ ජනිත වීමට හේතුපාදක වන කරුණ මොනවාද? මේ හේතුපාදක වන ප්‍රතිසන්දි විඥාන ජනක සමුදය සත්‍ය ප්‍රහාණය කරන්නට මොන සංඥාවන් සමාගයේ සිත තුළ ඇති කරගත යුතුද? මොන ධර්මාව අවබෝධයන් ඇති කරගත යුතුද? මේ ධර්මාව අවබෝධයන් තුළින් කෙසේනම් ප්‍රායෝගික අත්දැකීමක් ලැබීම තුළින් මේ ප්‍රතිසන්දි විඥානයේ ශේලී යනවාද? මේක දකින්නට බෑ රහත් වෙච්ච නැති කිසිම කෙනෙකුට. කොයිතරම් බුදුගුණ කටපාඩම් කරගෙන හිටියත් ත්‍රිපිටකයේ මමන්නපෙත් කරගෙන හිටියත් මනපොත් කරගෙන හිටියත් බුද්ධත්වයේ ප්‍රාර්ථනා කර ලෝක ප්‍රසිද්ධ භාවයට පත් වෙලා හිටියත් අවිද්‍යාව නිසා සංස්කාර ඇති වෙන සංස්කාර නිසා ප්‍රතිසන්දි විඥානය ඇති වෙනවා. අවිද්‍යාව නිරෝධා සංඛාර නිරෝධෝ සංඛාර නිරෝධා විඥාන නිරෝධෝ කියන එක ආයෝග්‍ය වශයෙන් දෙදක්වත් දකින්නට බෑ රහත් වෙන තෙක්ම. එතකොට එවැනි කෙනෙකුට පමණයි මේ කියන කාරණාව බුදුරජාණන් වහන්සේ අවිද්‍යාව නැසූ ආකාරය දකින්නට පුළුවන්. උන්වහන්සේ නැසූ ආකාරයේ 100%ම නෙවෙයි. ඒකෙන් අනු මාත්‍රයක් හෝ අල්ප මාත්‍රයක් හෝ ශේෂ මාත්‍රයක් හෝ දකින්නට පුළුවන්. මේ දැක්ෂණය තුළින් උන්වහන්සේ අවිද්‍යාව නැසූ ආකාරය දකින විට Tamanටම තේරෙනවා මේ විදිහටයි සිදුුනේ කියලා. ඒ විදිහට ඒ කරුණ දකින්න පුළුවන්. නැත්නම් උන්වහන්සේ නිරෝධ සත්‍ය සාක්ෂාත් කළ නිසා සම්මා සම්බුද්ධය කියලා කියනවා. පරෝපදේශ සහිතවම සාක්ෂාත් කළ නිසා උන්වහන්සේ පළමුවෙන්ම නිරෝධ සත්‍ය සාක්ෂාත් කළා. ඒකට අදාළ ධර්ම දේශනා ආදී උපදේශ ආදී ප්‍රකාශ කළා. ඒක නිසා භික්ෂුණීන් උපාසක උපාසිකාම මාර්ගඵල නිරෝධ සත්‍ය දැක්කා. පළමුවෙන්ම නිරෝධ සත්‍ය දකින්නේ කොටේද කියලා අවබෝධ කරගන්නට පුළුවන් නම් ඒක විශිෂ්ට ඥානයකින් කළ යුතු දෙයක්. ඉතින් උන්වහන්සේ නිරෝධ සත්‍ය දකින්නට නම් කොයි විදිහට මානසිකාර පැවැත්වුවාද, කොයි විදිහේ අත්දැකීම් ලැබුවද, කොයි ආකාර නාම රූප නිරෝධයන් අත්දැකීම තුළින් මේ නිරෝධ සත්‍ය දැක්කද කියලා ප්‍රායෝගික වශයෙන් දකින්නට පුළුවන් නම් ඒ දර්ශනය තුළින් බුදුහාමුදුරුවෝ දකිනවා යෝ ධම්මං පස්සති සෝමං පස්සති. නැත්තම් අභිඥාතං තස්මා බුද්ධෝස්මි බ්‍රාහ්මනාදී වශයෙන් දැක්වූ කොටස විශිෂ්ට ඥානයෙන් දතියුතු ධර්මයන් විශිෂ්ට ඥානයෙන් දැක්ක නිසාම ඒක එක කරුණක් ඒ නිසාම බුද්ධයි කියලා කියනවා. මොනවද මේ විශිෂ්ට ඥානයෙන් දතියුතු ධර්ම? ඒවා ගණන් වශයෙන් කියනවා නම් දහස් ගණන් කියනවා. ඔය පටිසම්භිදා මග්ගපාළයේ තියෙන විශේෂ ඥාණයෙන් දතියුතු ගණන් කරුණු 7700 ගණන්. මම ගණනය කරලා බැලුවා කෙටියෙන් 7700 ගණනක් තියෙනවා. විස්තර වශයෙන් බලන්නේ. ඒ එක එකක් ගැන සිතනවා නම් විශේෂ ඥාණයෙන් බුදුහාමුදුරුවෝ මේ කරුණ දැක්කා මේ කරුණ දැක්කා මේ කරුණ දැක්කා මේ කරුණ දැක්කයි කියලා කරුණු 7000ක් නෙවෙයි කරුණු 1000ක් දකින්නට කොයිතරම්නම් කාලයක් ඇයිද කොයිතරම්නම් නුවණක් අවශ්‍යද කියලා කල්පනා කරලා බලන්න. මේ බුදුගුණ අසීමිතයි. බුදුගුණ දකින්නට පුළුවන් වන්නේ තරන්න තමාගේ ප්‍රඥාවේ මට්ටමට අනුව පමණයි. නිකන් ශ්‍රද්ධා මාත්‍රයක එල්බගෙන සිට බුදුගුණ දන්නවා කියලා පැවටෙන්නට එපා.
මේ විදිහට බුදුරජාණන් වහන්සේගේ ගුණස්කන්ධයන් අසීමිත බව තේරුම් ගත යුතුයි. ඒ අසීමිත බුදුගුණ Taman තේරුම් ගන්නට ඕනේ බුදුහාමුදුරුවෝ මේ ගුණ කොයි ආකාරයෙන්ද වැඩි කියලා. උන්වහන්සේ දුක්ඛ සත්‍ය පිළිසින දැක්කේ කොයි ආකාරයෙන්ද කියලා දකිනකොට Taman දුක්ඛ සත්‍ය පිළිසින දකින්නේ. උන්වහන්සේ සමුදය සත්‍ය ප්‍රහාණය කළේ කීපේ ආකාරයෙන්ද කියලා දකිනකොට Taman සමුදය සත්‍ය ප්‍රහාණය කරන්නේ. උන්වහන්සේ මාර්ග සත්‍ය වැඩි මේ කොයි ආකාරයෙන්ද කියලා ඒ මාර්ග සත්‍ය වැඩි ආකාරය තමා ප්‍රගුණ කරනවා නම් තමයිනුයි මාර්ග සත්‍ය වඩන්නේ. උන්වහන්සේ නිරෝධ සත්‍ය දැක්කේ කොයි ආකාරයෙන්ද කියලා දැකලා ඒක අත්දකිනවා නම් තමනුයි නිරෝධ සත්‍ය දකින්නේ. ඒක නිසා උන්වහන්සේගේ ගුණයන් තමාගේ ජීවිතයට එකතු කරගන්නට පුළුවන් නම් ඒක තමයි නියම බුදුගුණ භාවනාව. දැන් උදාහරණ වශයෙන් අපි හිතමු විද්‍යාඥ සම්පන්න කියලා චරණ ධර්ම 15ක් තියෙනවා. විද්‍යාව කෙසේද? ඒ චරණ ධර්ම බුදුහාමුදුරුවෝ තියෙන ගාව තිබ්බ ගුණ බුදුහාමුදුරුවෝ ගාව තිබුණා. ඒක වෙනම දෙයක්. නමුත් තමා ඇති කරගන්නවා නම් ඒ චරණ ධර්ම අන්න එතකොට තමයි බුදුරජාණන් වහන්සේගේ බුදුගුණ භාවනාවක් කළා වෙන්නේ. උන්වහන්සේගේ ධර්ම තියෙනවා, සතිය තියෙනවා, සමාධියේ පළවෙනි ධ්‍යානය, දෙවෙනි ධ්‍යානය, තුන්වෙනි ධ්‍යානය, හතරවෙනි ධ්‍යානය, ප්‍රඥාව තියෙනවා, ඉන්ද්‍රිය සංවර සීලය තියෙනවා, තාත්මික සංවර සීලය තියෙනවා, භෝජනීය පමණ දැනීම තියෙනවා, නදාග්‍රයාම යෝගය තියෙනවා, ඒ වගේම හිරියොත්ප්ප ධර්මයන් තියෙනවා. මේ ආදී චරණ ධර්ම තියෙනවා. මේ චරණ ධර්ම තමනුත් ඇති කර ගන්නවා නම් අන්න ඒකයි නියම බුදුගුණ භාවනාවක් වන්නේ. මේ විදිහට බුදුරජාණන් වහන්සේ සමාධියෙන් අග්‍රයි, සීලයෙන් අග්‍රයි, සමාධියෙන් අග්‍රයි, ප්‍රඥාවෙන් අග්‍රයි, විමුක්තියෙන් අග්‍රයි, විමුක්තිඥාන දර්ශනයෙන් අග්‍රයි. කිසිම කෙනෙක් හා සම කරන්නට බැරිව නොවන ආකාරයෙන් අග්‍රයි. ඒක නිසා උන්වහන්සේගේ සීල ගුණය ගැන සිහිපත් කරන විට ඉන්ද්‍රිය සංවර සීලය උන්වහන්සේ මේ විදිහට පවත්වාගෙන ගිය කියලා සමුනුත් ඉන්ද්‍රිය සංවර සීලය අනුශාසනා කරනවා නම් ආජීව පාරිශුද්ධ සීලයේ ආරක්ෂා කිරීම මහසේ මෙලෙසනේ කියලා ආජීව පාරිශුද්ධ සීලයේ සම්මත ආරක්ෂා කරනවා නම් ඒ වගේම සත්‍ය සම්නිශ්චය සීලයේ සිව්පසේ පරිභෝග කරන විට ඇති කරගත යුතු සීලය මේකයි කියලා සමුනුත් ඒක ඇති කර ගන්නවා නම් උපසම්පදා භික්ෂුවට නම් ප්‍රාථමික සංවර සීලය උන්වහන්සේ ආරක්ෂා කළේ මෙලෙසයි කියලා සමුනුත් ඒ සීලය ආරක්ෂා කරනවා නම් ඒකයි නියම බුදුගුණ. දී කෙනෙකුට නම් ප්‍රාථමික සංවර සීලය නෙවෙයි අඩු වශයෙන් පංච සීල ධර්ම පහව ඒ ගුණ පහවත් එකතු කරගන්නට බලන්නට ඕනේ. උන්වහන්සේගේ සමාධිය ගැන කල්පනා කරනවා නම් උන්වහන්සේ අනිමිත්ත සමාධි වැඩිවා අපනිත සමාධි වැඩිවා ශුන්‍යත සමාධි වැඩිවා මේවා වැඩි කොහොමද කියලා සමනුත් වඩනවා නම් ඒකයි බුදුගුණ භාවනාව. උන්වහන්සේ පළවෙනි දෙවෙනි තුන්වෙනි හතරවෙනි රූපාවචර ධ්‍යාන ලැබුවා ආකාසානංචාත්ම විඥානංචාත්ම අකින්චඤ්ඤාත්ම විසඤ්ඤානාසඤ්ඤාත්ම ආදී අරූපාවචර ධ්‍යාන ලැබුවා මේවත් සමන් ලැබනවා නම් ඒකයි නියම බුදුගුණ භාවනාව. මේ විදිහට බුදුරජාණන් වහන්සේගේ ගුණස්කන්ධයන් සමාගයේ ජීවිතයට සමාට හැකි පමණේ සත්‍ය ප්‍රමාණයෙන් එකතු කරගන්නට පුළුවන් නම් ඒකයි මා කියන බුදුගුණ භාවනාව එලෙසින් බුදුගුණ භාවනාව වැඩි යුතුයි කියලායි මම අවවාදන් ශාසනා කරන්නේ. එලෙසින් කිරීමෙන් තමයි අපට පුළුවන් වන්නේ බුදුගුණ භාවනාව වැඩි වීම තුළින් සියලුම ධ්‍යාන ලබන්නට. අපට පුළුවන් වන්නේ සියලුම මාර්ගඵල ලබන්නට, සියලුම ආශ්‍රය ධර්මයන් ශේ කරන්නට පුළුවන්, නියත වශයෙන්ම ශේ කරන්නට පුළුවන්. මම නිර්භයව ප්‍රකාශ කරනවා බුදුගුණ භාවනාව නිසි පරිදි හරියට වැඩුවා නම් පොත්පත්වල දැක්වෙන උපචාර සමාධි මාත්‍රේ නෙවෙයි. බුදුරජාණන් වහන්සේගේ අරූපාවචර ධ්‍යාන, රූපාවචර ධ්‍යාන ආදී ධ්‍යාන තමන් වඩලා බලන්නට ඕනේ. මොකද බුදුරජාණන් වහන්සේට සීලස්කන්ධෙන් අග්‍රයි, සමාධිස්කන්ධෙන් අග්‍රයි කියලා ඒක ගැන සිහිපත් කර හිතපු කෙනාට සමාධි මාත්‍රයක්වත් වැඩින්නේ නැහැ. සමාධිය වැඩි වීමට උපකාරයක් වශයෙන් මොහොත ටිකක්සිත එකඟ වෙවි. ඒ හැර වෙන දෙයක් නෑ. නමුත් තමා ඒ ධර්මයන් වඩනවා නම් ඒ තුළින් තමයි නිවන් ලබන්නට පුළුවන් වන්නේ. සමාධිය ආදී ධර්මයන් වඩන්නට පුළුවන් වන්නේ. උන්වහන්සේ මාර්ග සත්‍ය වැඩුව ආකාරය දැකලා අපි හිතමු බෝධිපාශික ධර්මයන් කියලා. උන්වහන්සේ සතර සත්පට්ඨාන ධර්මයන් මේ විදිහටයි වැඩි මමත් මේක වඩනවායි කියලා සමනුත් වඩනවා නම් ඒකයි නියම බුදුගුණ භාවනාව. දැන් මේකට තේරෙන්නට ඕනේ බුදුරජාණන් වහන්සේට කරන්නට තියෙන ඉහළම පූජාව, ඉහළම බුදුගුණ භාවනාව උන්වහන්සේගේ ගුණස්කන්ධයන් සමාගයේ සංසාරයේ තුළ ඇති කර ගැනීම. බුදුරජාණන් වහන්සේ බුද්ධ ප්‍රතිමාවක නැහැ, නැත්නම් විද්ද ස්ථානයක නැහැ. තමාගේ හදවත තුළ වැඩ සිටින උත්තමයන්න් වහන්සේ කෙනෙක් බවට පත් කරගත යුතු වෙනවා. බුදුරජාණන් වහන්සේ වැඩ සිටින්නේ තමන්ගේ හදවත තුළයි. එනිම නිසා ඒ ආකාරයෙන් කටයුතු කරන්න බලන්නේ. ඒ කටයුතු කිරීම තුළින් මේ ඇටත්
නිවන සංසීමට වාසනාව ශක්තිය උදා වෙනවා. ඇතිශේම වේවා කියලා ආශිර්වාදනය කරමින් කාල වේලා ඉක්මනිය නිසා මේ දේශනාව මෙතනින් නිම කරනවා. දෙවියන් අපි පින්දෙමු. ආකාශත්හාදි පරිණ පාඨය කියමු. ආකාශත්හාදි බුම්මත්තා දේවා නාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිතා චිරන් රක්ඛන්තු ශාසනං ආකාශත්හාදි බුම්මත්තා දේවා නාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිතා චිරන් රක්ඛන්තු දේශනං ආකාශත්තාජ බුම්මත්තා දීවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිතා චිරං රක්ඛන්තු මම් පරන්ති ප්‍රාර්ථනේකං විනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බානපත්තිය ඉදම්මේ පුඤ්ඤං ආශවක්ඛයා වහන් හෝතු සම්බ දුක්ඛා පමුඤ්චතු මේක ලෝකසල ශක්තිය මේ ඇතත් නිවන සීමට වාසනාව ශක්තිය උදා වේවා අභිවාදන ශීලස්ස නිත්‍යං වද්ධා පචායනෝ චත්තාරෝ ධම්මා වද්ධන්ති ආයුවන්නෝ සතං බලං ආරෝග්‍ය සම්පත්තේ සබ්බ සම්පත්ති මේවච අතෝ නිබ්බාන සම්පත්තේ විනාතේ සමිඤ්ඤතු සුපත්තේ වානිවස් ලැබේවා.